ලංකාවේ ওই මියාකොන් නගරය ආශ්‍රිතව වාර්තාගත මට්ටමේ ශීත කාලගුණයක් වාර්තා වී තිබෙනවා. සයිබීරියාවේ කාලගුණ අංශ අද සඳහන් කළේ මේ වන විට ওই මියාකොන්හි උෂ්ණත්වය සෙල්සියස් අංශක -60ක මට්ටමක පවතින බවයි. මෙය ගත වූ සියවස තුළ ওই මියාකොන් වෙත බලපෑ වඩාත්ම ශීතල කාලගුණික තත්ත්වය බවද අනාවරණ කර තිබුණා. මේ සමග කුඩා දරුවන්ට නිවාසවලින් බැහැර වීමද තහනම් කර තිබෙනවා. නිවේදනයක් නිකුත් කරමින් සයිබීරියානු කාලගුණික අංශ පැවසුවේ මෙම සිසිල් කාලගුණයට දරුවන් නිරාවරණය වුවහොත් විනාඩි කිහිපයක් තුළ මරණයට පත්වීමේ හැකියාව පවතින බවයි. මේ සමග ওই මියාකොන් නගරයේ පාසල් වසා දැමීමටද කටයුතු කර තිබෙනවා. රුසියාවේ දේශගුණික විද්‍යාඥයෙකු වන විටලි විටලේව් පැවසුවේ මේ රුසියාව දැවැන්ත මට්ටමේ කාලගුණික ප්‍රහාරයකට ලක්වීමක් බවයි. ගත වූ වසරේදීත් සයිබීරියානු කලාපය වෙත මේ ආකාරයෙන් අසාමාන්‍ය මට්ටමේ ශීත කාලගුණ තත්ත්වයක් බලපා තිබුණා. ගෝලීය දේශගුණික විපර්යාසය වර්ධනය වීම සමග සයිබීරියාවේ ශීත කාලගුණය වර්ධනය වෙමින් පවතින බවයි ඔහු පැවසුවේ. මෙම තත්ත්වය තවදුරටත් වර්ධනය වුවහොත් ওই මියාකොන් නගරය අතහැර දැමීමට සිදුවනු ඇතැයිද මූලික මට්ටමේ අනතුරු ඇඟවීමක් නිකුත් කර තිබුණා. මේට පෙර 1933 වසර තුල සෙල්සියස් අංශක -67ක කාලගුණ තත්ත්වයක් ওই මියාකොන් නගරය ආශ්‍රිතව බලපා තිබුණා. මෙවර ශීත ඍතුව ආරම්භ වීම සමග රටවල් රැසකටම අසාමාන්‍ය මට්ටමේ ශීත කාලගුණ තත්ත්වයන් බලපා තිබෙනවා. බ්‍රිතාන්‍ය විසින්ද අසාමාන්‍ය මට්ටමේ හිමපතනයක් පිළිබඳ මේ වන විටත් අනතුරු ඇඟවීම් නිකුත් කර තිබෙනවා. මෙසේ සයිබීරියාව තුළින් අසාමාන්‍ය මට්ටමේ තත්ත්වයක් වාර්තා වුවද ලෝකයේ කලාප රැසකටම ශීත ඍතුව උදා වීම මෙවර අසාමාන්‍ය මට්ටමින් ක්‍රමාද වී පවතින බවයි ජාත්‍යන්තර මාධ්‍ය පැවසුවේ. මේ වන විට ওই මියාකොන්හි පවතින තත්ත්වය තුළ වැඩිහිටියන්ට පවා නිවාසවලින් බැහැර වීම සීමා කර තිබෙනවා. මෙම වාර්තාගත මට්ටමේ ශීත කාලගුණය සමග ජීවිත අවදානම් තත්ත්වයන් පවා වර්ධනය විය හැකි වීම මෙම තත්ත්වයට මුල්ව තිබෙනවා. මේ වන විට නිවාසවලින් බැහැර කරන උණු වතුර පවා ගුවනේදීම අයිස් බවට පත්ව බිම පතිත වන බව සයිබීරියන් ටයිම්ස් වාර්තා කළා. මෙම අසාමාන්‍ය මට්ටමේ ශීත කාලගුණ තත්ත්වය නිමවන දිනයක් සම්බන්ධයෙන් අදහස් පළ කළ නොහැකි බවයි සයිබීරියානු කාලගුණ අංශ ප්‍රකාශ කළේ. මෙසේ වාර්තා වන අසාමාන්‍ය මට්ටමේ හිමපතනය සමග හිම පත්ලෙන් දුමාරයක් නිකුත් වන තත්ත්වයක්ද හඳුනාගෙන තිබෙනවා. මේ පිළිබඳ වාර්තා කරමින් සයිබීරියන් ටයිම්ස් සඳහන් කළේ මෙසේ හිමපත්ලෙන් නිකුත් වන ගිනිදැල් සහ දුමාරය සොම්බි ෆයර් ලෙස හඳුන්වන බවයි. සයිබීරියාවේ හිමපත්ලේ තැන්පත් වූ මේතේන් වායුව දැවැන්ත මට්ටමේ හිමපතනය සමග පිටතට නිකුත් වීම මෙම අසාමාන්‍ය තත්ත්වයට බලපා තිබෙනවා. ගිනි නිවීමේ අංශ විසින් මෙම ගිනිදැල් නිවා දැමුවද ජලිත වෙනත් ස්ථානයකින් මෙම ගිනිදැල් මතුවන බවයි මේ පිළිබඳ වාර්තාවන් අනාවරණ කළේ. ගෝලීය දේශගුණික විපර්යාසය වර්ධනය වීම සමග මෙවන් අසාමාන්‍ය තත්ත්වයන් අඛණ්ඩව අපේක්ෂා කරන බවයි පර්යේෂකයන් පවසන්නේ. මෙහිදී ওই මියාකොන්හි නිවාස මාර්ග සහ ගස්වැල් දැවැන්ත මට්ටමේ හිම තැන්පතුවකින් වැසී ගොස් තිබෙනවා. ලොව වටා වැදගත් පුවත් දැනගන්න ලංකා ඒ නිවුස් සබ්ස්ක්‍රයිබ් කරන්න. නවතම වීඩියෝ සඳහා පහත සීනුවේ බොත්තම සක්‍රිය කරන්න.